කාර්මික ශිල්පීන් සියලු දෙනාටම ඉතින් ආයිබෝවන්. අද අපි කතා කරන්නේ ගොඩක් වටින මාතෘකාවක්. ඒ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු දෙයක් තමයි කතා කරලා මේ වතුර මෝටර එකක් අපි කොහොමද නඩත්තු කරගන්නේ? ඒ වගේම අපි කොහොමද වතුර මෝටර එකක එන සාමාන්‍ය ලෙඩක් ගෙදරදීම හදාගන්නේ කියන එක. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහපු කාරණයක් තමයි සාමාන්‍යයෙන් වතුර මෝටරයක් විනාඩි 2ක් විතර වගේ දුවලා ඕෆ් වෙනවා. ඇයි එහෙම වතුර මෝටර එක ඕෆ් වෙන්නේ? හොඳට දුවලා තිබුණු මෝටරේ තමයි මේ විදිහට විනාඩි 2කින් විතර වගේ කාලයක් ඇතුළත එහෙම ඕෆ් වෙන්නේ. ඉතින් ඒකට හේතු තියෙනවා. හේතු දෙක තුනක්ම තියෙනවා. එකක් තමයි වතුර මෝටර එකේ ඕල් අවුට් ස්විච් එක. ඕල් අවුට් ස්විච් එකේ ප්‍රශ්නයක් තිබුණාමත් ඒ විදිහට පොඩි කාලයක් දුවලා මෝටරේ නතර වෙනවා. ඊළඟ එක තමයි ඕල් අවුට් ස්විච් එකේ දෝෂයක් තිබුණත් එහෙම වෙන්න පුළුවන්. ඕල් අවුට් ස්විච් එකේ දෝෂයක් නැතුව මෝටරය ඇතුළට වතුර ගිහිල්ලා ඕල් අවුට් ඒ කියන්නේ මෝටරේ ගන්න ඇම්පියර් ප්‍රමාණයට වඩා වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ගන්න කොටත් මෝටරේ ඒ විදිහට නතර වෙනවා. ඉතින් ඒක වෙන්නේ ඔයාගේ මෝටරේ ආරක්ෂාව සඳහා තමයි ඒ විදිහට මෝටරේ නතර වෙන්නේ. ඉතින් මේකට අපි කරන්න තියෙන එකම දේ තමයි අපි එහෙම දෙයක් වෙනවා නම් අනිවාර්යයෙන්ම ටර්මිනල් බොක්ස් එක ගලවලා අපි කැපැසිටර් චෙක් කරනවට වඩා හොඳම දේ තමයි පිටිපස්සේ පෑන් එක ගලවලා ඕනම කෙනෙක් දන්නවා වතුර මෝටර එකේ පිටිපස්සේ ෆෑන් එක ගලවලා ෆෑන් එක ගැලවුවට පස්සේ තියෙන කප් එක ඒ කප් එක 10 හෝ 8 එන4කින් තමයි පොම්පෙත් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ එන4 ගලවපුවාම සම්පූර්ණ මෝටරේ ඇතුළ අපිට පේනවා. ඊට පස්සේ අපිට මෝටර ගෙඩිය එළියට ගලවලා ගන්න පුළුවන්. එහෙම ගත්තාම වෝටර් සීල් එකකටවත් ඉම්පිලර් එකකටවත් එහෙම නැත්නම් රේසර් එකකටවත් කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒ පැත්ත සම්පූර්ණයෙන්ම ඒ කෑලි ඒ විදිහටම තියෙනවා. අපි කොයිල් එක විතරයි ෆෑන් එකයි අර එන හතරයි ගලවලා කොයිල් ගෙඩිය විතරයි අපි එළියට ගන්නෙ. එහෙම කොයිල් ගෙඩිය එළියට ගත්තට පස්සේ අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මෙන්න මේ විදිහට දැන් මේ රූප සටහනේ තියෙන විදිහට කොයිල් එක අපිට පේනවා. කොයිල් එකේ ඔක්සයිඩ් බැඳිලා එහෙම නැත්නම් කොයිල් එකේ සාමාන්‍යයෙන් කැරපොත් වගේ සත්තු ගිහිල්ලා ජරා කරලා එහෙම තියෙනවා නම් වතුර බැඳිලා මලකඩ අල්ලලා තියෙනවා නම් අපිට පුළුවන් මේ මෝටරේ දෝෂ සහිත මෝටරයක් බවට අපිට සැකපල කරන්න පුළුවන්. මොකද හේතුව ඇත්තටම වතුර අඩුවෙන් එන්න හේතුවක් තමයි මෙන්න මේ මෝටරේ නිකන් තිබිලා මේ මල අල්ලන එක. මොකද මල අල්ලපුවාම මැග්නට් වෙනකොට අර යකඩ ගුලිය නිසි ආකාරව අපිට උපරිම ශක්තියක් ගන්න බෑ. ඒ කියන්නේ හරියට කැරකෙන එකේ වේගය අඩු වෙනවා අර මලකඩ නිසා මැග්නට් වීමේ අඩුවීමක් වෙන හින්දා. ඉතින් ඒ විදිහටම මම දැන් ඊළඟට ලැහැත්ති කරගත්තා ඔයාට මෝටර එකක් ඒ විදිහට ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙන මෝටර එකක අපි මෝටර එකේ කොයිල් එක ෆික්ස් කරන්නේ නැතුව ඒ දෝෂ සහිතව තියෙනකොට කොහොමද කොයිල් එක තිබුණේ කියලා බලන්න. ඉතින් මේක පොඩ්ඩක් බලනකොට අපිට ඔයාට උනත් තේරෙනවා ඇත්තටම මෝටර එක ඇතුළට වතුර ගිහිල්ලා ඊට පස්සේ ඔක්සයිඩ් වගේ බැඳිලා මලකඩත් අල්ලලා මේ මෝටර එක කැරකෙනවා. නමුත් මෝටරේ හිමින් කැරගෙන්නේ. ඒකට හේතුව තමයි අර මලකඩත් එක්ක මැද ස්ටේටර් එක හරියට ක්‍රියාකාරීත්වය 100%ක් නැහැ. ඒ නිසා මෝටරේ හිමින් කැරගෙනවා. වතුර අදින්නෙත් ටික ටික. ඉතින් ඊට අමතරව මේ විදිහට මෝටරය ඇතුළට වතුර ගිහිල්ලා මේ ඉන්සුලේෂන් පොඩ්ඩක් හරි ඩැමේජ් වෙලා තිබුණොත් ඒ ඩැමේජ් වුණ තැනට මේ වතුර ගියපුවාම මෝටර එක දාපුවාම මේක බොඩි ලීක් වෙනවා. ඒ නිසා තමයි අර ඕල් අවුට් ස්විච් එකෙන් මේ මෝටරයට ඇම්පියර් අගය සාමාන්‍යයෙන් ඇම්පියර් 6ක් වගේ තමයි මේ Solex මෝටර වලට එන්නේ. ඇම්පියර් 6ට වඩා වැඩි අගයක් මේ මෝටරයට ගන්න නිසා ආරක්ෂාවට දාලා තියෙන සජීවී වයර් එක හරහා තියෙන ඕල් අවුට් ස්විච් එක ඕෆ් වෙනවා. ඉතින් අපේ මෝටරේ ආරක්ෂා වෙන්නේ අන්න ඒ විදිහට. ඕල් අවුට් ස්විච් එක නැත්තම් මේ මෝටර එක අනිවාර්යයෙන්ම පිච්චෙනවා. ඉතින් ඒ නිසා ඕල් අවුට් ස්විච් එක අපිට ගොඩාක් වටිනවා. ඉතින් අපි මේකට කරන්න තියෙන්නේ මේ විදිහට පෙට්‍රල් ටිකක් අරගෙන මෝටර එකට හොඳට පෙඟෙන්න දාන්න. ඒ කියන්නේ මල්කඩ කාලා තියෙන වතුර ගියපු ඒ ඕනම මෝටර එකට බය නැතුව මේ විදිහට
පෙට්‍රල් දාලා එක පැත්තකට දාලා අනිත් පැත්තත් හරවලා ඒ පැත්තත් හොඳට පොඟන විදිහට පෙට්‍රල් බය නැතුව දාන්න. පෙට්‍රල් දැම්ම කියලා හානියක් නෑ, බය වෙන්න එපා. මේ විදිහට පෙට්‍රල් දාන්න. නැත්නම් අපිට ඇතුලේ තියෙන ජල අංශු අපිට අයින් කරගන්න බෑ. ඒ වගේම තමාර මලකඩ ගතිය යවා ගන්න බෑ. මොකද පෙට්‍රල් වලට අමතරව අපිට වෙන දෙයක් දාන්නත් බෑ. මේකට ටිනර් වාගේ දාන්න එපා. මොකද හේතුව ටිනර් වල සැර වැඩි, ඉන්සුලේෂන් එකට පොඩ්ඩක් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා පෙට්‍රල් තමයි මේකට අපිට යොදා ගන්න පුළුවන් හොඳම අමුද්‍රව්‍ය බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මම මේක සාර්ථකම විදිහට කරගන්න මම මේක පින්සලකින් වාගේ ආලේප කරන්නේ නැහැ පෙට්‍රල් ටික. මම පෙට්‍රල් ටික දාලා විනාඩි 5ක් 10ක් තියලා මේ විදිහට කම්ප්‍රෙෂර් ගන් එකක් අරගෙන මම ඒ ගන් එක හරහා තමයි මේක මෝටර එකට පෙට්‍රල් ටික අල්ලගන්නේ. ඉතින් එහෙම කරනකොට අර මෝටරේ තියෙන අතුරු සිදුරු නැතුව මෝටර එකේ අර අපි පින්සලකින් එහෙම නැත්නම් බුරුසුවකින් බලාපොරොත්තු වෙන දෙයට වඩා දෙයක් මේ විදිහට කම්ප්‍රෙෂර් එකේ බටෙන් පෙට්‍රල් අල්ලපුවාම බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට වතුර මෝටර එක ගලවලා වතුර මෝටර එක උඩින් කියන්නේ මෝටරේ දිහා බලාගෙන දෝෂය අඳුර ගන්නට වඩා හොඳම දේ තමයි මෝටරේ දෝෂයක් බවට හඳුනාගත්තොත් එහෙම මහන්සිය බලන්න නැතුව පිටිපස්සේ පෑන් එක ගලවලා ඊට පස්සේ කප් එක ගාව තියෙන එන 4ක් 10යි ඒ එන 4 ගලවලා අර ෆෑන් එක තිබුණ ඇක්සල් එක තියෙනවනේ ඒ ඇක්සල් එක පොම්පි පැත්තෙන් අල්ලලා බිම ගහපුවාම මෝටර එක නිකම්ම ගැලවෙනවා. මේ කොයිල් ගෙඩිය මම මේ සුද්ධ කරන කොයිල් ගෙඩිය නිකම්ම ගැලවෙනවා. ඉතින් ඒක හරිම ලේසි වැඩක්. ඒක ඉතින් කාන්තාවකට උනත් ගෙදර ඉන්න කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටර්මිනල් බොක්ස් එක කොයිල් එක මේ බලන්න මුලින් තිබුණ ආකාරයට වඩා මම හොඳින් මේක සෝදාගත්තා. ඉතින් ඇත්තටම කොයිල් එක දැන් අර අලුතෙන් ගන්නකොට ගලවපු විදිහටම කොයිල් එක තියෙනවා. ඉතින් ඒ තරමටම මේක කොයිල් එක පිරිසිදු වුණා. දැන් මේ ඇතුලේ තියෙන වතුර ඔක්කොම අයින් වෙලා මේ විදිහට කොයිල් එක ලස්සනට තියෙනවා. ඉතින් ඇත්තටම කම්ප්‍රෙෂර් එකෙන් මම මේක අල්ලපු නිසා තමයි මෙහෙම ගොඩක් සාර්ථකව ඒ තිබුණ මලකඩ වතුර ඒ දේවල් ඔක්කොම අයින් කරගන්න පුළුවන් වුණේ. ඉතින් ඔයාට කම්ප්‍රෙෂර් එකක් නැත්තම් ඔයාට පුළුවන් බුරුසුවකින් වාගේ මේක හොඳට පෙට්‍රෝල් පොඟවලා අතුල්ලලා අයින් කරන්න තියෙන අපද්‍රව්‍ය. ඉතින් ඊට අමතරව අපිට මෝටර එකේ කන්ඩෙන්සර් එක ගැටලුවක් තියෙනවා නම් ඕනම මෝටර එක පොඩි හම් එකක් එනවා. ගාන හම් එකක් ඇවිල්ලා මෝටර එක කැරකෙන්නේ නැහැ. ඊට පස්සේ තමයි අපි අතින් කරකවපුවාම මෝටර එක කැරකෙන්නේ. නමුත් ඕවර්ලෝඩ් ස්විච් එකේ දෝෂයක් තිබුණොත් හෝ ඇතුළට වතුර ගිහින් තිබිලා හෝ බොඩි ලීක් එකක් නම් තමයි මෝටර එක විනාඩියක් දෙකක් දුවලා ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙන්නේ. ඒ කියන්නේ මෝටර එකේ වයින්ඩින් එක ඩිරෙක්ට් ෂෝට් එකක් කියලා තමයි ඒ පෙන්වන්නේ. ඒ කියන්නේ අපි ලබා දෙන විදුලිය නිව්ට්‍රල් එක සහ පේස් එක දෙක එකට එකතු වෙනවා. ඒ කියන්නේ ඒකට තමයි අපි කියන්නේ මේක බොඩි ලීක් කියලා. අන්න ඒ නිසා අපිට පුළුවන් මේ විදිහට මෝටර එක ගලවලා පෙට්‍රල් දාලා හොදලා සාර්ථකම ක්‍රමය මෙන්න මේක තමයි. ඉතින් කොයිල් එක පිච්චිලා තිබුණොත් අපිට මේ විදිහට ගලවපුවම බලා ගන්න පුළුවන්. පිච්චිලා තිබුණොත් එහෙම අපිට මෝටරේ උතා ගන්න වෙනවා. ඉතින් ගොඩාක් දුරට ඔය රෝග කියන්නේ ලෙඩේට විසඳුම මෙන්න මේක තමයි. ඉතින් 100%ක් ඒ නිසා වැඩි මුදලක් වියදම් කරගන්න නැතුව අපිට අපේ ගෙදරදීම මෝටරේ හදාගන්න පුළුවන් විදිහට තමයි මම මේකට වීඩියෝ කරගෙන ආවේ. මොකද ගොඩක් දෙනෙක් මයින් අහපු දෙයකට ගොඩක් අයට එක වීඩියෝ එකකින් මම උත්තර දෙන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන ආවේ. ඉතින් තව නොදන්න දේ තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගොඩක් අය ඉල්ලන දේ එකම වීඩියෝ එකකින් මම දෙන්න බලාපොරොත්තු වෙනවා. වතුර මෝටරේ ගැන මම 15ක් වීඩියෝ දාලා තියෙනවා. ඒ වීඩියෝ බලන්න. ඉතින් ලහිරු මාල්ෂික YouTube channel එක subscribe කරලා ඉදිරියටත් මාත් එක්ක ඉන්න. සියලු දෙනාටම සුබ දවසක්.